සුබ දවසක් සියලු දෙනාටම. ගේම් ගහන්න පුළුවන්ද? ගේම් ගහන්න පුළුවන් නම් අදින් පස්සේ ඔයාට සල්ලි හොයන්න පුළුවන් වේවි ගේම් ගහලා. අලුත් platform එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාට ගේම් ප්ලේ කරන්න පුළුවන් නම් හොඳට ඔයාට මේ වෙබ්සයිට් එක through genuine විදිහේ earning එකක් ගේම් ගහලා earn කරන්න පුළුවන් වේවි. ඔයා කොච්චරක් earn කරනවද කියන දේ සම්පූර්ණයෙන් depend වෙනවා ඔයාට කොච්චරක් හොඳට ගේම් ප්ලේ කරන්න පුළුවන්ද කියන දේ මත. averagely හොඳට ගේම් ප්ලේ කරන්න පුළුවන් කෙනෙකුට මෙන්න මේ platform එක through monthly $5000කට එහා earning එකක් generate කරන්න පුළුවන් ගේම් ප්ලේ කරලා. මේ පළවෙනි platform එක. ඒ වගේම තමයි මේ දෙවෙනි platform එක. දෙවෙනි platform එක ඇතුලේ ඔයාට මේ වෙද්දි මොනවාම හරි category එකක් ඇතුලේ teaching skill එකක් තියෙනවද? teaching skill එකක් තියෙනවා නම් ඔයාට තීරණය කරන්න පුළුවන් වේවි ඔයාගේ per hour එකේ rate එක per month එකේ income එක එහෙම නැත්නම් per year income එක ඔයාට සම්පූර්ණයෙන් තීරණය කරන්න පුළුවන් වේවි මේ platform එක through මේ දෙවෙනි platform එක. ඒ වගේම තමයි තුන්වෙනි platform එක. තුන්වෙනි platform එකේ නම dhgate.com. මම දන්නවා ඔයාලා මම මේ website එක ගැන මීට ඉස්සරින් කතා කරලා තියෙනවා. මීට ඉස්සරින් කතා කරලා තියෙනවා වගේම මම මීට ඉස්සරින් කිව්වා dhgate එකේ affiliate කෙනෙක් විදිහට අනිවාර්යෙන් වැඩ කරන්න. dhgate කියන මෙන්න මේ website එක through ලොකු opportunity එකක් දීලා තියෙනවා affiliate program එක through genuine විදිහේ earning එකක් generate කරන්න. එහෙම නැත්නම් 60%ක එහෙම නැත්නම් ලොකු commission range එකක් ඔයාලට පුළුවන් generate කරන්න. ඔයාලට ගිහිල්ලා බැලුවොත් ඔයාලට පේනවා ඇති dhgate එකේ මේ වෙද්දින් affiliate කරනවා නම් මේ product එක sale කරොත් 60%ක commission එකක්. එහෙම නැත්නම් $62ක commission එකක්. එහෙම නැත්නම් ලොකු commission range එකක් තියෙනවා affiliate කරන්න මෙන්න මේකේ තියෙන product. එහෙම නැත්නම් affiliate කෙනෙකුට ලොකු earning potential එකක් තියෙනවා. හරි. ලොකු earning potential එකක් තියෙනවා නම් dhgate affiliate program එක through earn කරන්න මම හිතන්නේ මේ වෙද්දින් affiliate program එකේ වැඩ කරනවා ඇති. වැඩ කරන කෙනෙක් නම් continue වැඩ කරගෙන යන්න. තාමත් වැඩ පටන් ගත්තේ නැති කෙනෙක් ඉන්නවා නම් dhs.com එකට යන්න. dhgate.com එකට ගියාට පස්සේ affiliate කෙනෙක් විදිහට register වෙලා ඔයාලට පුළුවන් මේකේ වැඩ කරන්න. ඔයාලට පුළුවන් මේක වැඩ කරන්න වගේම ඊළඟට එහෙම නැත්නම් ඊයේ මම කතා කරා SL Online Pro Academy එකේ. SL Online Pro Academy එකේ කතා කර මෙන්න මේ වීඩියෝ එක. මේ වීඩියෝ එක ඔයා බැලුවේ නැත්නම් ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බැලුවට පස්සේ මම මේකෙදි කතා කරනවා dhgate ගැන නෙමෙයි. dhgate ගැන නෙමෙයි මම මේකෙදි කතා කරන්නේ. ඒ වීඩියෝ එක බැලුවට පස්සේ ඔයාට identify වේවි opportunity එකක්. opportunity තමයි dhgate එකේ ඔයා affiliate කෙනෙක් විදිහට වැඩ කරන්න කැමති නම් යන්න TikTok එකට ගිහිල්ලා search කරලා බලන්න dhgate. dhgate කියලා search කරාට පස්සේ dhgate එකේ කොච්චර product ප්‍රමාණයක් මේ වෙද්දින් TikTok එකට ගෙනල්ලා තියනවද? එහෙම නැත්නම් මේ වෙද්දින් TikTok එකේ dhgate එකේ තියෙන product promote කරන කොච්චර profile ප්‍රමාණයක් තියෙනවද? ගිහිල්ලා identify කරගත්තා නම් opportunity ඔයාලට ගිහිල්ලා බැලුවොත් මේ කට්ටිය dhgate එකේ product promote කරනවා. මේ කට්ටිය beacon page එක හරහා promote කරන්නේ. ඔයා මෙන්න මේ dhgate එකේ product මම ඊයේ කිව්වා C8KE මෙන්න මේ platform එක through අනිවාර්යෙන් අද ප්‍රොමෝට් කරන්න පටන් ගන්න TikTok එකේ. මේ opportunity මේ method එක මම ඊයේ කතා කරා. හැබැයි මම මේ dhgate ගැන ඊයේ කතා කරේ නැහැ. හැබැයි නමුත් ඔයා ඊයේ platform එක වගේම අද ගිහිල්ලා ඔයා dhgate එකේ මෙන්න මේ affiliate program එක ඊයේ කිව්ව method එකට එහෙම නැත්නම් SL Online Pro Academy එකේ කතා කළ method එකට අනිවාර්යෙන් ඔයා ප්‍රොමෝට් කරන්න පටන් ගන්න ඕන affiliate කෙනෙක් විදියට. මේ පළවෙනි opportunity වෙද්දින් හරි. දෙවෙනි opportunity ඒ ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන blogging master course එකේ. blogging master course එකේ discount එක continue වෙනවා. අදත් discount එක ඒ විදිහටම තියෙනවා blogging master course එකේ. video එකේ description එකේ තියෙනවා මෙන්න මේ blogging master course එකේ link එක. තාමත් ඔයාලට discount price එකට join වෙන්න ඕනේ කියලා හිතනවා නම් video එකේ description එකේ තියෙන link එකෙන් ඔයාලට පුළුවන් අදත් discount price එක මෙන්න මේ blogging master course එකට ඔයාට ගන්න. ස්පෙෂලි ඒක ඒ විදිහට මතක් කරන ගමන් ඊළඟට එන්න ඕන platform එක. ඊළඟට එන්න ඕන platform එකේ නම තමයි epal.gg. හරි. මේ platform එකට ආවට පස්සේ ඔයාට පුළුවන් එහෙම නැත්නම් ලංකාවේද වගේ රෙසිඩෙන්සි කොහෙද රෙසිඩෙන්සි කියන එක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඕනම කෙනෙකුට ගේමර් කෙනෙකුට මේ වෙද්දී ඔයා ගේම් ගහනවා නම් එහෙම නැත්නම් ගේමර් කෙනෙක් විදිහට ඔයා වැඩ ටික කරගෙන යනවා නම් වැඩිපුරම ඔයා ගේම් ගහන කෙනෙක් නම් opportunity එකක් තියෙනවා මේ platform එක through earn කරන්න. දැන් යන්න epal.gg. epal.gg එකට ගියාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේකේ sign up කියන option එක තියෙනවා. sign up කියන option එක ඇතුලේ no issue ඕනම කෙනෙකුට account එකක් හදාගන්න පුළුවන්.
account එකක් හදාගත්තට පස්සේ account එකක් හදාගත්තට පස්සේ මේක ඇතුලේ earn කරන්නේ කොහොමද? earn කරන්නේ කොහොමද කියන දේ ඔයාලට ගියාට පස්සේ මෙන්න මෙතන උඩ තියෙනවා become an e-pal කියන option එක. become an e-pal කියන option එක. එහෙම නැත්නම් මෙන්න මෙතනින් become an e-pal කියන option එක ආවට පස්සේ මෙන්න මෙතනට එනවා. මෙතනට ආවට පස්සේ මෙන්න මෙතනින් apply for free කියන option එක තියෙනවා. apply. එහෙම නැත්නම් e-pal කෙනෙක් විදිහට apply කරාට පස්සේ ඔයාලට තියෙන benefit මොනවාද කියන දේ ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වේවි. එහෙම නැත්නම් ලොකු income එකක් ඔයාගේ gaming කියන මෙන්න මේ talent එක use කරලා earn කරන්න පුළුවන්. මොකද මේක community එකක්. මේ community එක through ඔයාගේ තියෙන skill එහෙම නැත්නම් ඔයාලට හොඳට game ගහන්න පුළුවන් නම් මම කිව්වේ ඔයාලට මේක ඇතුළේ earn කරන්න පුළුවන්. මේක ඇතුළේ earn කරන්න පුළුවන් වගේ මෙන්න මෙතනින් apply for free කියන option එක දුන්නාට පස්සේ apply for free කියන option එක දුන්නාට පස්සේ ඔයා කැමතිම game එක එහෙම නැත්නම් ඔයාගේ favorite එහෙම නැත්නම් අපි කියමු Fortnite වෙන්න පුළුවන් එහෙම නැත්නම් Minecraft වෙන්න පුළුවන් ඕන game එකක්. ඔයාලට පේනවා ඉතින් මෙන්න මේකේ ලොකු games ප්‍රමාණයක් තියෙනවා. ඔයා කැමති game එකක් මේ වෙද්දින් ඔයා play කරන game එකක් ඔයාගේ මේක ඇතුළේ තියෙනවා. අපි කියමු Call of Duty හරි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි කියමුකෝ ඔයාගේ කැමතිම game එක. ඔයාලට පුළුවන් කැමතිම game එක මේකේ තෝරන්න. කැමතිම game එක තෝරලා අපි කියමුකෝ Fortnite. එහෙම නැත්නම් මෙතනින් select කරන්න පුළුවන් ඔයාගේ game එක. game එක select කරාට පස්සේ මෙන්න මෙතන next කියන option එක තියෙනවා. next කියන option එක දුන්නාට පස්සේ මෙන්න මෙතන එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ ටිකක් තියෙනවා game informations. ඔයා මොකෙන්ද play කරන්නේ? ඔයා PC එකෙන්ද play කරන්නේ? එහෙම නැත්නම් PS4 එකෙන්ද play කරන්නේ? Xbox ද? මෙන්න මේ platform එක මේ කට්ටිය අහනවා. එහෙම නැත්නම් අපි කියමුකෝ PC එකෙන් නම් PC එකෙන් එහෙම නැත්නම් Xbox නම් Xbox එකෙන් එහෙම නැත්නම් ඔයාගේ platform එක ඔයාලට තෝරගන්න පුළුවන්. ඔයා gamer කෙනෙක් විදියට මේ වෙද්දින් එහෙම නැත්නම් ඔයා මොනවද කරන්න කියන දේ. ඒ වගේම මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් සර්වර් එක ඔයාලට තෝරගන්න පුළුවන්. අපි කියමුකෝ යුරෝපියන් නම් යුරෝපියන් එහෙම නැත්නම් මේ මොන සර්වර් එකද කියන දේ ඔයාලට තෝරගන්න පුළුවන් වේවි. ඒ වගේම රෑන්කින් එක. ඒ ගේම් එකේ ඔයා කොයි රෑන්කින් එකේද ඉන්නේ කියන දේ ඔයා මේ වෙද්දින් ගේමර් කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට රෑන්කින් එක සිලෙක්ට් කරන්න. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා ඔයාගේ පොසිෂන් එක. මෙන්න මෙතන පොසිෂන් එක සිලෙක්ට් කරන්න. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා ස්ටයිල් එක සිලෙක්ට් කරලා ඔයාගේ ගේමින් එහෙම නැත්නම් ඔයාගේ ස්කිල් එක පොඩි වීඩියෝ ක්ලිප් එකක් එහෙම නැත්නම් ඔයා මේ වෙද්දින් achieve කරපු achievement ඔයාලට පුළුවන් මෙන්න මේකට add කරන්න. ඔයාලට මේකට add කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන next කියන option එක දීලා ඔයාගේ payment එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මෙන්න මේකේ play කියන option එකට ගිහිල්ලා බලන්න මේ වෙද්දින් මේ එහෙම නැත්නම් මෙන්න මේකේ gamerලා එහෙම නැත්නම් ඔයා මේකට register වුණාට පස්සේ ඇත්තටම මේ ගොඩක් කට්ටිය ඔයාලට invite කරાવી එහෙම නැත්නම් ඔයාලට gamer කෙනෙක් විදියට මෙන්න මේ community එක build up කරගෙන ලොකු earning එකක් generate කරන්න පුළුවන් වේවි. ලොකු earning එකක් generate කරන්න පුළුවන් වේවි වගේම ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වේවි මේ වෙද්දින් එහෙම නැත්නම් මේකේ established gamersලා එහෙම නැත්නම් කොහොමද වැඩ කරන්නේ වගේම ඔයාට එහෙම නැත්නම් ඔයා හරියට එහෙම නැත්නම් හොඳ තත්ත්වයක ගේම් එක ඇතුලේ ඉන්නවා නම් ඔයාව හයර් කරන්න ඕන තරම් කට්ටිය මේක ඇතුලේ ඉන්නවා. මොකද මේක ලොකු කමියුනිටි එකක්. ඔයාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වේවි මේ වෙද්දි මේකට එහෙම නැත්නම් over 1 million එහෙම නැත්නම් 1 million වලට ළඟ කමියුනිටි එකක් තමයි මේ තියෙන්නේ. මේ කමියුනිටි එක ගැන හොයන්න ගේමර් කෙනෙක් විදිහට ඔයා වැඩ කරනවා නම් ඔයාට opportunity එකක් තියෙනවා ඔයාගේ gaming skill එක use කරලා genuine earning එකක් generate කරන්න. එහෙම නැත්නම් මෙන්න මේ e-pal through මේ දෙවෙනි opportunity ගේමර්ලට තියෙන opportunity එකක්. ඒ වගේම ඔයා ගියාට පස්සේ මෙන්න මෙතන wallet එක තියෙනවා. wallet එකට ඔයාගේ PayPal එක link කරලා ඔයාට පුළුවන් ඔයාගේ gaming වල earning එක pay out කරගන්න. මේ තමයි දෙවෙනි platform එක. දෙවෙනි platform එක through gamerලට විතරයි opportunity එකක් තියෙන්නේ මෙන්න මේක ඇතුලේ earn කරන්න. දෙවෙනි platform එක මේක වෙද්දී තුන්වෙනි platform එක. තුන්වෙනි platform එක ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන ලංකාවෙන් එළිය USA වල residency ගොඩක් කට්ටිය අපිත් එක්කන් ඉන්නවා. ඔයා මේ වෙද්දී සමහර විට මෙන්න මේ website එක දන්නේ නැතුව ඇති. නැත්තම් දැම්ම යන්න මෙන්න මේ USA වල ඉන්න කෙනෙක් නම් USA වල ඉන්න කෙනෙක් නම් wakevolkin.com wakevolkin.com එකට යන්න. ගියාට පස්සේ ලොකු opportunity එකක් තියෙනවා. ඔයාට මෙන්න මේ website එක through earn කරන්න. USA residency නම් මෙන්න මේ website එක through මෙන්න මෙතනින් ඔයාලට පේනවා ඇති become a worker එහෙම නැත්නම් become a සිටර් කියන option දෙකම තියෙනවා. කැමති option එකක් ඇතුලේ ඔයාලට පුළුවන් USA residency නම් dog care එහෙම නැත්නම් pet care කියන මෙන්න මේ website එක ඇතුලේ අදම ගිහිල්ලා ඔයා වැඩ පටන් ගන්න ඕන. ලොකු opportunity එකක් තියෙනවා මෙන්න මේ website එක ඇතුලේ earn කරන්න USA මේ වෙද්දින් residency නම් USA residency නම් ඒ opportunity තියෙනවා වගේම මම මුලින් කිව්වා මෙන්න මේ විදිහට ඔයාලට teaching skill එකක් තියෙනවා නම් ඔයාගේ earning එක ඔයාලට තීරණය කරන්න පුළුවන් වේවි. හරි. මොකද්ද මේ platform එක? මේ platform එක ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන. online business කියන concept එක හරියටම absorb කරගන්න උපරිම try කරන්න. මේ online business කියන concept එක ඇතුලේ short time period එකක් ඇතුලේ අපේ life එක change කරන්න හැකියාවක් තියෙනවා. ඒක තමයි ඇත්ත. online business එකක් පටන් ගන්න ආස කෙනෙක් ඉන්නවා නම්
මෙන්න මේක ඇතුළේ තියෙන ලොකු දේවල් නෑ. මගේ රෙකමෙන්ඩේෂන්ස් ටිකක් තියෙනවා. මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක YouTube channel එකක් start කරන්න. තාමත් YouTube channel එකක් start කරලා නැත්තම් YouTube channel එකක් කරන්න ලර්න් කරන්න ඕනේ කියලා හිතනවා නම් මෙන්න මේ මාස්ටර් කෝස් එක ඇතුලේ හරියට YouTube channel එකක් කරන විදිය A to Z තියෙනවා. ඒ වගේම මගේ දැන් දෙවෙනි රෙකමෙන්ඩේෂන් එක තමයි blogging. හොයලා බලන්න පුළුවන් ඕන තැනක හොයලා බලන්න පුළුවන් බ්ලොග් එකක් ඇතුළේ කොච්චර earn කරන්න පුළුවන්ද කියන දේ. blogging කියන concept එක හරියට absorb කරගත්තොත් ඕනම කෙනෙකුට පොඩි effort එකක් දරලා lifetime without effort ඔයාලට පුළුවන් වේවි genuine income එකක් generate කරන්න ඔයාගේ blog එක through. ඒ වගේම මගේ තුන්වෙනි recommendation එක selling වල එක concept එකක් drop shipping business එක හරියට කරන්න ඉගෙන ගත්තොත් drop shipping business එකෙන් ඔයා හරියටම වැඩ ගනීවි. ඒක තමයි ඇත්ත. ඒ වගේම තමයි online business එකේ foundation එක, ඒ වගේම affiliate marketing වල 80%ක් represent කරන social media අතේ තියෙනවන සල්ලි හොයනවා. DHgate ප්‍රමෝට් කරන්නේ social media through. ISL online bro academy එකේ වීඩියෝ බලද්දී ඔයාලට තේරෙයි social media තමයි online business එකේ foundation එක කියන දේ. ඒ වගේම තමයි තමන්ගේ business එකක් physical හෝ වේවා virtual space එක හෝ වේවා කොහොමද start කරන්නේ. ඒ වගේම ඔයාලට skill තියෙනවා නම් ඔයා කොහොමද ඒ skill Fiverr Upwork වගේ ඔන්න ඔය වගේ website වල හරියට ගිහිල්ලා sell කරන්නේ. මෙන්න මේ master course එකේ ඒ ටික A to Z තියෙනවා. ඒ වගේම skill නැති කෙනෙක් නම් මෙතන graphic design කියන ස්කිල් එක, මේජර් ස්කිල් එක, ඔන්ලයින් බිස්නස් කියන concept එක ඇතුලේ work from home කියන concept එක ඇතුලේ මේජර් ස්කිල් එකක් තමයි graphic designing. මෙතන කතා කරලා තිනවා graphic designer කෙනෙක් වෙන්නේ කොහොමද කියන දේ. ඒ වගේම මෙතන කතා කරලා තිනවා WordPress කියන ස්කිල් එක. blogging කියන concept එක මම කතා කරා. blogging කියන concept එක කතා කරන්න ඉස්සෙල්ලා මම කිව්වා WordPress learn කරන්න. මොකද WordPress එහෙම නැත්නම් website එකක් develop කරන්න දැනගෙන ඉඳී යුතුයි blogging කරන්න. හැබැයි මෙතන කතා කරලා තිනවා ඒ ස්කිල් එක එහෙම නැත්නම් website එකක් develop කරන්න, blog එකක් කරන්න ඕන හැම knowledge එකක්ම WordPress එහෙම නැත්නම් website development කියන process එක ඇතුළේ දැනගත යුතු හැම දෙයක්ම මෙන්න මෙතන කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි video editing major skill search කරලා බලන්න. ඕන තැනක search කරලා බලන්න major skill එක තමයි video editing කියන skill එක. මෙතන හදලා තියෙනවා video editing කියන skill එක. ඒ වගේම cryptocurrency වල part එකක් NFT තාමත් drop වෙලා නැහැ. තාමත් NFT වලට බැස්සේ නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් NFT වලට බයින්න හොයලා බලන්න. ඔයා දන්නේ නැත්නම් ඔයාලට opportunity එකක් තියෙනවා මෙන්න මේ master courses through මේ areas learn කරන්න. මොකද learn කරොත් තමයි earning එකක් ගැන හිතන්න හරි පුළුවන්. ඒ වගේම ඔයාලා ඕන කෙනෙකුට join වෙන්න පුළුවන් වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වල link එක. ඒ වගේම join වෙන්න ඕනම කෙනෙකුට direct WhatsApp number එක, lifetime support එක, ඒ වගේම guarantee එන field එක මොක වුණත් මම guarantee කරලා සල්ලි හොයන තැනට ගේනවා. එකම එක condition එකයි තියෙන්නේ. මම කියන steps ඒ විදිහටම follow කළ යුතුයි. ඔයාට ඕන විදිහට කරන්න බෑ. process එකේ යා යුතුයි. ඒ වගේම වැඩ කළ යුතුයි. වැඩ කරන්න පුළුවන් නම් සල්ලි හොයන තැන මම ඔයාව අරන් ඇවිල්ලා පෙන්නන්නම්. වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වල link එක. ඒ වගේම 1-to-1 training එකක් ඕනේ කියලා කවුරු හරි හිතනවා නම් ඔයාට opportunity එකක් තියෙනවා 1-to-1 training එකක් book කරන්න. මෙන්න මේ master courses වල link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. කැමති නම් පුළුවන් අද ඔයාට ඇවිල්ලා අපිත් එක්කම ගමනක් යන්න join වෙන්න. especially ඒකේ මේ විදිහට මතක් කරන ගමන් මොකද්ද මේ platform එක? මේ platform එකේ නම තමයි outschool.com. outschool.com. මේ platform එක through when teaching එහෙම නැත්නම් teaching කියන ස්කිල් එක තියෙන කෙන ඕනම කෙනෙකුට ඇවිල්ලා වැඩ කරන්න පුළුවන්. හැබැයි teaching කියන ඕනම කෙනෙකුට ඇවිල්ලා වැඩ කරන්න පුළුවන් වගේම මේකේ තියෙන පොඩි limitation එකක්. limitation එක මොකද්ද? හරි, limitation එක තමයි ඔයා යන්න outschool.com එකට ගියාට පස්සේ මේ විදිහට identify කරගන්න පුළුවන් වේවි ලස්සන audience එකක් මේක ඇතුළේ ඉන්නවා. ලස්සන audience එකක්. මේ වෙද්දින් ඉන්නවා මිලියන 5කට ආසන්න audience එකක්. මිලියන 5කට ආසන්න audience එකකට teach කරන්න තියෙන්නේ. teaching එහෙම නැත්නම් මේ website එකේ යටටම ගියාට පස්සේ teacher කෙනෙක් විදිහට ඔයාට මේ website එක ඇවිල්ලා එහෙම නැත්නම් independent teacher කෙනෙක් විදිහට ඇවිල්ලා වැඩ කරන්න පුළුවන්. independent teacher කෙනෙක් විදිහට ඇවිල්ලා වැඩ කරන්න යද්දී ඔයාට මොනවද දැනගෙන ඉදී යුතු? ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන්. මේක ඇවිල්ලා මොනවද වැඩ කරන්න තියෙන requirement. ඔයා teacher කෙනෙක් නම් ඔයාට මේක වැඩ කරන්න පුළුවන්. හැබැයි නමුත් මේකට residency බලපානවා. ඔයාගේ residency. මේක residency requirement එක තියෙන්නේ ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන් USA, Canada, Australia, New Zealand UK. ලංකාවෙන් එළිය ගොඩක් ලොකු පිරිසක් අපිත් එක්කන් ඉන්නවා. ඒ නිසායි මම මේ opportunity ඔයාලට දෙන්නේ. මේ opportunity එක ගන්න. ගිහිල්ලා බලන්න. ලොකු opportunity එකක් තියෙනවා මේ website එක through earn කරන්න. ඔයාලට පේනවා ඇති 70ක් ඔයාලට ගෙවනවා. මේ කට්ටිය 30ක
එහෙම නැත්නම් ඔයාගේ ඉන්කම් එකෙන් 130ක් තමයි මේ කට්ටිය ගන්න. 170ක් ඔයාලට ගෙවනම් මේ platform එකේ ඔයාලට ටියුෂන් ස්කිල් එකක් තියෙනවා. ඔයාලා පේනවා ඇති හෝම් ස්කූල් එහෙම නැත්නම් ඉංග්‍රීසි මැත් ආර්ට්ස් එහෙම නැත්නම් ඕනේ කැටගරි එකක් ඇතුලේ ඔයාලට ටියුෂන් ස්කිල් එකක් තියෙනවා නම් ලංකාවෙන් එළිය රෙසිඩෙන්සි නම් ඔයාලට පුළුවන් වෙවි වැඩ කරන්න. ලංකාවේ කට්ටියන්ට ඔපචුනිටි එකක් දෙන්නේ නැත්තේ ගොඩක් කට්ටියන්ට ලැන්ග්වේජ් එකේ ප්‍රශ්න නිසා තමයි මේවා වර්ල්ඩ් වයිඩ් ඔපචුනිටි එකක් දෙන්නේ නැත්තේ. හැබැයි නමුත් ලංකාවෙන් එළිය ඉන්නවා නම් ඔයාලට ඔපචුනිටි එකක් ගන්න පුළුවන් වෙවි ජෙනුයින් platform එකක්. හරි. මම අද කිව්වේ මොනවාද? මම කිව්වා platform හතරක්. පළවෙනි platform එක තමයි gaming. එහෙම නැත්නම් gamer කෙනෙක් විදිහට ඔයාලට ඔපචුනිටි එකක් තියෙනවා මෙන්න මේ ඊපැල් කියන මෙන්න මේ වෙබ්සයිට් එක through ඔයාගේ දින ගේමින් ස්කිල් එක යූස් කරලා earn කරන්න ඒ ගේමර්ලට. ඒ වගේම තමයි DHgate කියන මෙන්න මේ platform එකේ affiliate program එක තියෙනවා. affiliate program එකේ ලොකු commission structure එකක් තියෙනවා. ඒ commission structure එක හරහා genuine commission එකක් generate කරන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් ඔයාගේ මෙන්න මේ DHgate affiliate program එක මෙන්න මේ C8KE කියන ලැන්ඩින් පේජ් එකත් එක්කන් TikTok එකට ගේන්න එහෙම නැත්නම් social media වලට ගේන්න effective. ඒ method එක මම ඊයේ කතා කරා. ඒ method එකටම add කරගන්න ඕන part එකක් තමයි මම මේ DHgate affiliate program එක අද මතක් කරේ. ඒ වගේම තමයි එහෙම නැත්නම් USA residency නම් මේ වෙද්දින් ලංකාවේ හරි වෙන්න පුළුවන්. මේ වෙද්දින් ඔයාගේ USA residency නම් ඔයාට opportunity එකක් තියෙනවා මෙන්න මේ pet care කියන මෙන්න මේ dog sitting එහෙම නැත්නම් dog walking කියන මෙන්න මේ platform එක through genuine විදිහේ earning එකක් generate කරන්න. ඒ වගේම තමයි මේ platform එක out of school කියන මෙන්න මේ platform එක through residency මෙන්න මේ country එක නම් මේ වෙද්දින් ඔයාට පුළුවන් ඔයාගේ ස්කිල් එක යූස් කරලා earn කරන්න. ස්කිල් online business එකේ සල්ලි හොයන්න ස්කිල් ඕන. වෙන ඔප්ෂන් එකක් නැහැ. ඔයාට ස්කිල් නැහැ කියවට කිසිම කෙනෙක් සල්ලි දෙන්නේ නැහැ. ස්කිල් තියෙන්න ඕන. ඔව් ස්කිල් තිබුණොත් unlimited earn කරන්න පුළුවන් වේවි මේ field එක ඇතුලේ. හැමදාම හදාගන්න කිව්ව මම ඒකයි ස්කිල්. ස්කිල් තමයි තමන් ඔය ස්ට්‍රෝං කරන්නේ. ස්කිල් තමයි තමන්ව ඩෙවලොප් කරන්නේ. අපේ තියෙන ඩිමාන්ඩ් එක වැඩි ගෙන්නේ අපි ළඟ කොච්චරක් දුරට ස්කිල් තියෙනවද කියන දේ මත. මම කොච්චර කිව්වා සමහර වෙලට ඔයා ගණන් ගන්න නැතුව ඉන්න පුළුවන්. no issue. ගණන් ගත්තේ නැත්නම් ඔයාගේ ස්ටෙප් එක ඔය විදිහට මොතන තියේවි. ඉස්සරහට ස්ටෙප් තියන්න බැරි වේවි. මම කියන්නේ මේක ඇතුලේ තියෙන ප්‍රැක්ටිකල්ම earning method එක. මේ ප්‍රැක්ටිකල් learn කරන්න නම් අපි ළඟ ස්කිල් ඩෙවලොප් විය යුතුයි. අපි ළඟ audience එකක් ඉඳී යුතුයි. අපි ළඟ genuine විදිහේ process එකක් තිබිය යුතුයි. ඕන කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. මේ process එක identify කරගත්තොත් මම හිතන්නේ ඔයාලට මම කීව දේවල් තේරෙන්නේ නැති. නොතේරුණු දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් ඔයාලට genuine reply එකක් SL online bro විදිහට මම දෙන්න ලැහැත්ති. ඒ වගේම වීඩියෝ එක හරහා මොන හරි ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක සෙට් වෙන්න. ඔයාලට අසාධාරණයක් වෙන්නේ නැති. අදට ගිහිල්ලා එන්න. සුබ දවසක් සියලු දෙනාටම.